ආයුබෝවන් මන්දාකිනි ක්‍රියේෂන්ස් YouTube channel එකට ඔබ සාදරයෙන් පිළිගන්නවා. අද අපි සාකච්ඡා කරන්නේ දේශපාලන වශයෙන් ලාංකීය දේශපාලනයේ ප්‍රබල චරිතයක් වන නිරන්තර කතාබහට ලක් වෙන එක්සත් ජාතිපක්ෂ හිටපු මහලේකම් මේ වගේම වර්තමානයේ සමගී ජන බලවේගයේ ජාතික සංවිධායක පත්කල පාර්ලිමේන්තු මන්ත්‍රී තිස්ස අත්තනායක මහතා සමගයි. ඔබ දන්නවා ඔහු මහනුවර දිස්ත්‍රික්කය කේන්ද්‍ර කරගෙන දේශපාලනයට පැමිණියා. දේශපාලනයේ මහනුවර දිස්ත්‍රික්කයේ ඔහුගේ නායකත්වය ලාංකීය දේශපාලනයට ප්‍රබල සාධකයක් බවට පසුගිය කාලේ පත් වුණා. කතාබහට එක් කරගමු මන්ත්‍රීතුමාව. ආයුබෝවන්. අපි අහලා බලමු ඔහුගෙන් කෙටියෙන් ඒ අතීත කතාව. අපි අහලා බලමු තිස්ස අත්තනායක මහතාගේ මහනුවර දිස්ත්‍රික්කයේ කේන්ද්‍ර කොටගෙන දේශපාලන ආගමනය. මහනුවර දිස්ත්‍රික්කයේ මම මුල්වරට පාර්ලිමේන්තු මැතිවරණයකට තරඟ කෙරුවේ 1989. 89 පෙබරවාරි 15 තමයි මේ මැතිවරණය තිබුණේ. එවකට ජනාධිපතිවරයා හැටියට හිටියේ රණසිංහ ප්‍රේමදාස ජනාධිපතිතුමා. එතුමා තේරිපත් වෙලා මාසයක් ඇතුළත නව මැතිවරණයකට ගියා. ඒ මැතිවරණයේදී අලුත් අපේක්ෂකව ගණනාවක් පාර්ලිමේන්තු මැතිවරණයට එතුමා ඉදිරිපත් කළා. ඒ මහනුවරින් දෙදෙනෙක් ඉදිරිපත් කළ අලුත් අපේක්ෂකයන් අනිත් අය පැරණි ඒ වගේම ජ්‍යෙෂ්ඨ හිටපු මැති ඇමතුරු තමයි මේ මැතිවරණයට ඉදිරිපත් වුණේ. ඉතින් ඒක තමයි මගේ මුල්ම මැතිවරණය. ඉතින් මේ මැතිවරණයෙන්ම මට ජයග්‍රහණය කරන්න අවස්ථාව ලැබුණා. ඒ ජයග්‍රහණය කරනකොට මගේ වයස අවුරුදු 27යි. ඉතින් හැබැයි මම මුල්වරට මැතිවරණයකට 1989 තරඟ කළත් මම ශ්‍රී ලාංකික දේශපාලනයේ ජාතික මට්ටමේ දේශපාලන ව්‍යාපාරයක සමාජිකයෙක් වෙලා හිටියේ නැහැ. නමුත් මම එක්සත් ජාතික පක්ෂයට අනුබද්ධ එක්සත් සමවාදී ශිෂ්‍ය ව්‍යාපාරයේ ක්‍රියාකාරීකයෙක් හැටියට හිටියා. ඒ වගේම විශ්වවිද්‍යාල දේශපාලනය තුල මම තනතුරු ගණනාවක් දරුවා. ඒක තමයි කැලණිය විශ්වවිද්‍යාලයේ එක්සත් සමවාදී ශිෂ්‍ය ව්‍යාපාරයේ සභාපතිවරයා හැටියටත් ඒ වගේම සමස්ත ලංකා තරුණ පෙරමුණේ නියෝජිතයෙක් හැටියටත් දීර්ඝ කාලයක් ක්‍රියාකාරී දේශපාලනයේ තරුණයෙක් හැටියට හිටියා. ඒක තමයි මගේ ආරම්භය. ඒත් එක්කම අපේ ගමේ දේශපාලනෙත් මම නියැලලා හිටියා. විශේෂයෙන්ම අපි නියෝජනය කරන්නේ උඩදුම්බර මැතිවරණ කොට්ටාසය. ඒකුවේ මහනුවර දිස්ත්‍රික්කයේම එක මැතිවරණ කොට්ටාසයක්. ඒ මැතිවරණ කොට්ටාසයේ දියබුබුල මොරයායි කියන ගමේ තරුණ සමිතියේ ලේකම්වරයා හැටියටත් මම ඒ කාලේ කටයුතු කළා. එක්සත් ජාතික පක්ෂය දැන් තිස්ස අත්තනායක මහතා එක කතා කරනකොට එක්සත් ජාතික පක්ෂය අමතක කරන්න බෑ. අපි අහලා බලමු මහලේකම් එක්සත් ජාතික පක්ෂයේ මහලේකම්වරයාගේ භූමිකාව. අද ඔබ දකින්නේ කොහොමද? එදා ඔබ අපි අහලා තිනවා රනිල් වික්‍රමසිංහ මහතාට පමණයි දෙවනි වුණේ එක්සත් ජාතික පක්ෂය තුල. එක්සත් ජාතික පක්ෂය කියන දෙවන්ත පක්ෂයේ රනිල් වික්‍රමසිංහ මහතාට පමණක් දෙවනි වුණු එක්සත් ජාතික පක්ෂ මහලේකම් භූමිකාව ගැන අපිට කෙටියෙන් කිව්වොත් ඔබතුමා. එක්සත් ජාතික පක්ෂයේ මහලේකම් වරයා වශයෙන් මා පත් වුණේ 2006. එක්වි ඊට පෙර මම නියෝජ්‍ය ලේකම්වරයා 2004 සිට ඒක නියෝජනය කළා. එතකොට 2006 සිට 2014 දෙසැම්බර් මාසයේ 8 වෙනිදා දක්වාම මම පක්ෂයේ මහ ලේකම්වරයා. එක්වියේ අවුරුදු 8කට වැඩි කාලයක් ඒ තනතුර දරුවා. විශේෂයෙන්ම පක්ෂයක මහ ලේකම් ධූරය කියලා කියන්නේ නිලලත් ඉතාමත් වැදගත්ම තනතුර. එක්වියේ මැතිවරණ කොමසාරිස්වරයා සමග නිල දනුදුනු කළ හැකි එකම පුජ්‍යලයා පක්ෂයේ ඉන්නේ මහ ලේකම්වරයා. ඒ නිසාම මම දිගු කලක් ඒ නියෝජනය කරපු කෙනෙක්. මම හිතන්නේ එක්සත් ජාතික පක්ෂයේ ඉතිහාසය තුල දීර්ඝ කාලයක් මහලේකම් ධූරය දරන්න පුළුවන්කම ලැබුණේ මටයි කියලා මම විශ්වාස කරනවා. ඒත් එක්කම ඉතාමත් පැහැදිලිව කියනවා එක්සත් ජාතික පක්ෂයට අති දුෂ්කර අවධියක ඒ කිව්වේ පරාජයන් හමුවේ ඒ වගේම බිඳවැටීම් හමුවේ විශේෂයෙන්ම 17 වසරක එක්සත් ජාතික පක්ෂයේ පාලනය බිඳවැටිලා තිබිලා නොඑක් අර්බුද ඇතිවෙච්ච අවස්ථාවල තමයි මම මහලේකම්වරයා හැටියට දිගින් දිගටම කටයුතු කරේ. විශේෂයෙන් පාක්ෂිකයන් ආරක්ෂා කරගන්න, ඒ වගේම පක්ෂය රැකගන්න, ඒ වගේම නායකත්වය ආරක්ෂා කරගන්න මේ ගමන සමගියෙන් එන්න දැඩි උත්සාහයක් දරපු මහලේකම්වරයා හැටියට මම කියන්න ඕන. අවසානයේදී මම 2014 මුල් භාගයේ වෙනකොට බෙදලා තිබුණු එක්සත් ජාතික පක්ෂය රනිල් සජිත් පිළ එකට එකතු කරන්නත් මට පුළුවන්කම ලැබුණා. ඉතින් මහලේකම්වරයා හැටියට මම සුවිශේෂ කාර්යභාරයක් ඉටු කරලා තිබෙනවා. ඒක පාක්ෂිකයන් විශේෂයෙන්ම එක්සත් ජාතික පක්ෂයේ ඉතිහාසයේ දන්න බිම් මට්ටමේ සිට පාක්ෂිකයන් කවුරුත් දන්නවා එක්සත් ජාතික පක්ෂයේ මහලේකම්වරයා හැටියට අති දුෂ්කර අවධියක එක බාර අරගෙන දීර්ඝ කාලීන සේවාවක් ඉටු කරමින් නොමැකෙන සේවාවන් ගණනාවක් මට ඉටු කරන්න පුළුවන්කම ලැබුණා. දැන් ඔබතුමා බොහොම උද්‍යෝගයෙන් කතා කළාට ඔබතුමාට පසුගිය කාලේ ලොයෙක් විවේචන එල්ල වුණා. විශේෂයෙන් පරාද වුණාම වසර 17ක් එක දිගට අඛණ්ඩව තමන්ගේ පක්ෂය පරාද වුණාම ඡන්දය පහුවදාට ඇවිල්ලා හේතු දක්වනවා.
ගිරව වගේ. හේතු දක්වනවා ඔන්න ඕක ලොකු කතා බහකට ලක් වුණා. දැන් ගොඩක් අය කිව්වා පාක්ෂිකයෝ කිව්වා මේ 37 නායක හින්දා පරාද වෙනවා. පස්සේ කිව්වා 37 නායක හින්දා පරාද වෙනවා. 37 නායක ඇවිල්ලා හේතු දක්වනවා. දැන් ඔබ කිසිම කෙනෙක් පරාජයෙන් පස්සේ එළියට නොයන තත්ත්වයක් තුළ පහුවදාම ඔබ ඇවිල්ලා බය නැතුව මාධ්‍ය සාකච්ඡාවක් තියලා ඔබ කියනවා ඔබ මේ පරාජය සාධාරණීකරණය කළා පක්ෂය බේරගන්න උත්සාහ කළා. නමුත් ඒකට වටිනාකමක් ඔබට ලැබුණා කියලා ඔබ හිතනවා. ඇත්තටම මහලේකම්වරයා හැටියට මම ඒ අභියෝගය බාරගත්තා. මොකද අපිට තරඟ කරන්න සිදුුනේ සහ අපිට මුණ දෙන්න සිදුුනේ අභියෝග රසක් මැද. ඒක තමයි චන්දික කුමාරතුංග ආණ්ඩුව, ඒ වගේම මහින්ද රාජපක්ෂ ආණ්ඩුව එක්ක තරඟ කිරීම ඉතාමත් බැරෑරුම් අවස්ථාවක්. විශේෂයෙන්ම යුද්ධයෙන් පස්සේ වුණත් අපිට තිබුණේ බොහෝම අසීරු තත්ත්වයක්. ඒ හැම අවස්ථාවකම හැංගෙන්නේ නැතුව මේ තත්ත්වයට මුණ දුන්නේ ඇයි? ඒකට හේතුවක් තියෙනවා. ඒක තමයි පාක්ෂිකයන් අසරණ නොකර ඔවුන්ගේ වමනාව වෙනුවෙන් පෙනී සිටීම එක පැත්තකින් තියෙන කාරණයක්. දෙක තමයි අපි යමක් සිදු වුණාම ඒකට පසුබාන්නේ නැතුව නැවත නැගිටිනවායි කියන චේතනාව සහ අපේක්ෂාව පාක්ෂිකයන්ට ලබා දීම. ඒ නිසා හැම විටම අපි වැටුණත් යලි නැගිටින්න පුළුවන් කියන අදහස තමයි පාක්ෂිකයන්ට නිරන්තරයෙන්ම දුන්නේ. හුඟක් දිනේ අමතක කරලා තියෙනවා 2015 ජයග්‍රහණය විශේෂයෙන්ම ජනාධිපති ජයග්‍රහණය සමහරු කියන්නේ මේ රිදී බන්දේසියක තියලා ඒගොල්ලෝගේ වාසනාවට ගෙනලා දුන්න එකක් කියලා. හැබැයි ඒ ජයග්‍රහණය ගෙන එන්න බිම්මට්ටමේ සංවිධාන ජාලය ගොඩනැගුවේ මමයි. විශේෂයෙන්ම 2014 අපි ගොඩනගපු ඡන්දපොළ සංවිධායකවරුන් 12000 වැඩසටහන. ඒ වගේම මේ ඡන්දපොළවල් 12000ක් වෙනුවෙන් ඒ නායකයන් ඉටු කරපු සේවාව නිසා තමයි 2015 ජනාධිපතිවරණය උන් ජයගත්තේ. ඉතින් අපි පරදිනකොට ඒ පරදින එකෙන් පාඩම් ඉගෙනගෙන යලි නැගිටින්න වැඩපිළිවෙල යොදන එක තමයි කාර්යභාරය උනේ. එකක් කියන්න ඕනේ පක්ෂයක් දිනවන්න තනියම කාටවත් පුළුවන් කමක් නැහැ. පක්ෂයක් දිනවන්න පක්ෂ නායකයාගේ සිට සියලු දෙනාම වකින් බාර ගන්න. දැන් එක්සත් ජාතික පක්ෂය ගත්තොත් එක්සත් ජාතික පක්ෂයේ නායකයා, නියෝජ්‍ය නායකයා, උපනායකවරු, මහලේකම්වරයා, ඒත් එක්කම පක්ෂ සභාපතිවරු, ඒ වගේම විවිධ තනතුරු දරපු විශාල ගණනාවක් හිටියා. ඉතින් සාමූහික උත්සාහයකින් සංවිධානයක් පක්ෂයක් දිනනවා මිසක තනි පුද්ගලයෙක්ගේ ජයග්‍රහණයක් කවදාකවත් ලැබෙන්නේ නැහැ. ඒක හොඳට තේරුම් ගන්න ඕනේ. ඉතින් කොහොම වුණත් එක්සත් ජාතික පක්ෂය දැවැන්තම දේශපාලන ව්‍යාපාරයක් හැටියට බිම්මට්ටමින් සංවිධාන ජාලය ගොඩනගලා ජයග්‍රහණය කරා 2015 තල්ලු කරන්න පුළුවන්කම ලැබුණේ 37 නායක මහලේකම්වරයා හැටියට ක්‍රියා කරපු නිසා කියන එක අද ක්‍රියාකාරී පාක්ෂිකයන් බිම්මට්ටමේ තේරුම් අරගෙන තිබෙනවා. දැන් ඔබතුමා ඔහොම කිව්වට දැන් මෙතුමා කියනවා එක්සත් ජාතික පක්ෂයට දැවන්ත සේවාවක් කළයි කියලා. දැන් එක්සත් ජාතික පක්ෂයේ 37 නායකයි කියන්නේ ගහට පොත්ත වගේ කියලා තමයි එක්සත් ජාතික පාක්ෂිකෝ එකල සිතාගෙන හිටියේ. දැන් ඔබ දන්න ඔබට මතක ඇති මෙහිම කිව්වහම මට අහන්න හිතුණා ජනාධිපතිවරණේ මෛත්‍රීපාල සිරිසේන මහතාගේ ජනාධිපතිවරණ සටනේ අවසන් සති දෙක තුළ මුළු රටම හෙල්ලුම් කාපු ප්‍රවෘත්තියක් 37 නායක මහතා රටට දුන්නා. ඔබට මතක ඇති. ඔහු රනිල් වික්‍රමසිංහ මහතාගේ හෙවණැල්ල වගේ ඉඳලා එකපාරට මෛත්‍රීපාල සිරිසේන මහතාට ද්‍රෝහි වෙලා ප්‍රතිවිරුද්ධ පක්ෂයට සහාය දක්වන්න තීරණය කළා. ඔබට මතක ඇති එදා මුළු ලාංකීය දේශපාලනයේම හෙල්ලුම් කෑවා. ඇයි ඔබ ඒ වගේ තීරණයක් ගත්තේ? ඔබට අද කනගාටු හිතෙනවද? පසුතැවිල්ලක් හැදෙනවද? ඇයි ඔබ ඒ තත්ත්වයටපත් උනේ කියන්න අපිට? එක්සත් ජාතික පක්ෂයට ද්‍රෝහිකම් කරන්න මෛත්‍රීපාල සිරිසේන එනවයි කියලා මම දැනගත්තේ 2014 අන්තිමට. එතකොට ඒක වැඩි මම කතා කරලා විස්තර කරන්න උවමනාවක් නැහැනේ. ඔහු ජනාධිපතිවරයා අපේක්ෂක හැටියට තෝරාපත් කරගන්නකොට ඒ තෝරාපත් කර ගැනීම වැරදි කියලා කෙලින් මූණටම කියන්න පුළුවන්කම තිබුණා මට. ඒ හයිය මට තිබුණා. මම රනිල් වික්‍රමසිංහ මහතාටත් මෛත්‍රීපාල සිරිසේන මහතාත් ළඟ තියාගෙන අපේ විධායක සභාවේ 1000ක් විතර පිරිසක් ඉස්සරහා තමයි මම කිව්වේ මේ ගන්න තීන්දුවට මම එකඟ නැහැ කියලා. ඒක හැංගිලා ගත්ත තීන්දුවක් නෙවෙයි. ඒක හොරෙන් සාකච්ඡා කරලා ගත්ත තීන්දුවකුත් නෙවෙයි. ඔබ එදා කිව්ව එක බොහොම ටික කාලෙකින් වසර දෙකක් වගේ යනකොට මුළු ලංකාවම දැනගත්ත මෛත්‍රීපාල සිරිසේන මහතා රනිල් මහතාටත් පක්ෂයටත් ඒ පාක්ෂිකයන්ට ද්‍රෝහි වුණා කියලා. ඒ එදා මොකක්ද ඇති වුණ හැඟීම? ඔබ එදා කිව්ව එකට එදා hina වුණා පාක්ෂිකව. ඊට පස්සේ ඔබ කිව්ව දේ ඇත්තයි කියලා රටම පිළිගත්තා. ඒ තත්ත්වය කොහොමද අද? ඔව් ඇත්තටම හොඳම දේ තමයි මම කිව්වා 2014 දෙසැම්බර් මාසයේදී ඔය තීන්දුව ගන්නකොට ඒ කියන්නේ මෛත්‍රීපාල සිරිසේන මහතා අපේක්ෂකයා කරන්න ගන්න තීන්දුවේ බරපතලකම. ඒ බරපතලකම මගේ වචන වලින් කියනවා නම් මම කිව්වේ එක්සත් ජාතික පක්ෂයේ මේ තීන්දුවත් එක්ක යන්නේ කනත්තට. ඒ කනත්තට යන ගමනේ මේ කරත්තේ නැගලා මං ගියොත් පාක්ෂිකයත් රටත් ඒ වගේම පක්ෂයක් කනත්තට තල්ලු වෙනවා. මම බහලා මෙතනින් ඉවත් වෙනවායි කියලා. ඒක තමයි මම කියපු කෙටිම කතාව. හැබැයි බලන්න ඔය උදන් අනන අය, ජයග්‍රහණය ලබා ගත්තයි කියන අය, වාසනාවට ජයග්‍රහණය ගෙනාවයි කියන අය සතුට වෙන්න පුළුවන් වුණේ කොච්චර කාලයකටද? අවුරුදු 5ක් යනකොට වසර 70කට අධික කාලයක් තිබුණ එක්සත් ජාතික පක්ෂය මුළු මනින්ම රටින් ප්‍රතික්ෂේප වුණා.
ඒ 37 නායක හිටියා නම් එහෙම වෙන්නේ නැහැ කියලා අද අපේ පාක්ෂිකයන් කියනවා. මොකද 2014 මගේ ඉවත් වීමත් එක්ක එක්සත් ජාතික පක්ෂයේ කොච්චර දුර්වල වුණාද කියලා බලන්න. 2019 20 වෙනකොට එක්සත් ජාතික පක්ෂයේ ශ්‍රී ලංකාවේ දේශපාලන භූමියෙන් සම්පූර්ණයෙන්ම එකම മന്ത്രി ධූරයක්වත් දිනා ගන්න බැරි වෙලා තල්ලු වෙලා ගියේ කාගේ වරදින්ද කියලා දැන් තේරුම් ගන්න හොඳම අවස්ථාවක් තිබුණා. ඒ නිසා මම ඒ දේශපාලන තීන්දුව ගත්තේ ලොකු අභියෝගයකින්. ඒකෙන් මට හුඟක් කරදර විඳින්න සිදු වුණා, ප්‍රශ්න වලට මුහුණ දෙන්න සිදු වුණා, ඒත් එක්කම අවමානයන් වලට ලක් වෙන්න සිදු වුණා, නොයෙක් අභූත චෝදනා නගන්න පටන් ගත්තා. ඔබ අද දුක් වෙනවද මහින්ද රාජපක්ෂ පිළිවෙලට සම්බන්ධ වීම ගැන? කිසිසේත් නැහැ. මගේ තීරණය තිබුණේ මෛත්‍රීපාල සිරිසේන මහතා තෝරාපත් කර ගැනීම නොකළ යුතුයි කියලා. ඔබ පරාජයටපත් කිරීම තමයි මගේ අරමුණ හා චේතනාව තිබුණේ. නමුත් මේ මොහොතේ රටේ යම් ආකාරයක වෙනසක් ඇති කරන්න ජනතාව ඡන්දය දුන්නා. හැබැයි මේ වෙනසේ ප්‍රතිඵලය තමයි රට අන්ත තත්ත්වයකට ඇදගෙන වැටීම. ඉතින් ඒ නිසා මම කනගාටු වෙන්නේ නැහැ. මට තියෙන දුක තමයි මගේ ඒ යෝජනාව පිළිගන්නේ නැතුව එක්සත් ජාතික පක්ෂය හිතුවක්කාර තීන්දුවක් ගත්තා. ඒ ගත්තේ රාජකීය කණ්ඩායමක්. ඒ කියන්නේ මම මේ රාජකීය කණ්ඩායම කියන්නේ රොයල් කොලෙජ් එකට අපහාස කරන්න නෙවෙයි. එදා පක්ෂයේ යම් යම් කණ්ඩායම් එහෙම එකට හිටගෙන මගේ යෝජනාව පරාජයටපත් කරමින් ගත්ත තීන්දුවේ ප්‍රතිඵලය අද සමස්ත එක්සත් ජාතික පාක්ෂිකයන්ම නරක විදියට භුක්ති විඳිනවා. 37 නායක මහතා එක කතා කරනකොට මේක අහන්නෙම නැතුව බෑ. මේක අපි දන්නවා මේ උත්තරේ අපි අහලා තියෙනවා. නමුත් මේ සාකච්ඡාවකදී මේක ඇහුවේ නැත්නම් අඩුවක්. ඇයි ඔබ කූට ලේඛන සකස් කළේ? මට කූට ලේඛන සකස් කරායි කියලා මොන උසාවියේද නඩුවක් තිබ්බේ? මොන උසාවියේද මට එහෙම චෝදනාවක් කළේ? මට එහෙම කිසිම චෝදනාවක් කළේ නැහැ. ඒකට හොඳම දේ තමයි මාව අත්අඩංගුවට ගත්තේ වෙනත් කාරණයක් කියලා. ඔබ සඳහන් කළා වගේ ජනමාධ්‍යයෙන් විවිධ ප්‍රචාරයන් කරුවේ කූට ලේඛනයක් හැදුවා කියලා. හැබැයි මට නඩු දැම්මේ මොකටද? එහෙම කූට ලේඛනයක් හැදුවයි කියලා ඔප්පු කරන්න හරි සාක්ෂියක් හරි තිබෙනවා නම් මට එහෙම නඩු දාන්න එපා. හැබැයි නඩු දැම්මේ ඒකට නෙවෙයි. මට නඩු දැම්මේ කාරණා තුනකට. එකක් තමයි ICCPR කියන පනත යටතේ කිව්වේ ජාත්‍යන්තර සිවිල් අයිතිවාසිකම් හා මානව අයිතිවාසිකම් සම්බන්ධයෙන් තියෙන නීතියක්. ඒ නීතිය යටතේ නඩුවක් දැම්මා. ජාතීන් අතර ගැටුමක් හදන්න මම උත්සාහ කළා. ජාතීන් අතර වෛරය පතුරවන්න මම උත්සාහ කළා කියලා මට ඒක චෝදනාවක් දැම්මා. ඒකයි කූට ලේඛනය අතර සම්බන්ධයක් නැහැනේ. දෙක මට දැම්මේ ජනාධිපතිවරණ පනත යටතේ දැම්මා මෛත්‍රීපාල සිරිසේන මහතා පරාජයටපත් කිරීම සඳහා මම වක්‍රාකාරව ක්‍රියා කළා කියලා. ඒක චෝදනාවක්ද කියලා මම අහනවා. මොකද මගේ පරමාර්ථය ඔහු පරාජයටපත් කිරීම තමයි. ඉතින් දේශපාලන වශයෙන් වෙනත් මතයක් දරන අය තවත් කෙනෙක්ව ජයග්‍රහණය කරවන්න හදන්නේ නැහනේ. අපි ඔහු පරාජයටපත් කරන්න හදනවා. ඒක දේශපාලන වශයෙන් චෝදනාවක් එල්ල කළත් ඒ චෝදනාව නීතිය ඉදිරියේ ඔප්පු කරන්න හැකි චෝදනාවක් නෙවෙයි. ඉතින් මගේ අරමුණ මෛත්‍රීපාල සිරිසේන මහතා පරාජයටපත් කිරීම. තුන්වෙනි චෝදනාවක් මට දැම්මා දණ්ඩ නීති සංග්‍රහය යටතේ. ඒ දණ්ඩ නීති සංග්‍රහය යටතේ මට දැම්මේ රටට ව්‍යාජ ප්‍රකාශයක් කළා කියලා. ඒතකොට මේ ව්‍යාජ ප්‍රකාශයක් කළා නම් ව්‍යාජ ප්‍රකාශය ඔප්පු කළ හැකි සාධක තියෙන්න ඕනේ. එහෙනම් මට නෙවෙයි නඩු දාන්න ඕනේ. මම ප්‍රකාශයක් කළා. හරි. ඒ ප්‍රකාශය විකාශනය කරපු අයටයි නඩු දාන්න ඕන කියලා අවසානයේදී මහෞස්ථාත් අධිකරණයේදී මහෞස්ථාත් තිලින ගමගේ මහතා තාමත් පැහැදිලි නිගමනයකට ආවා. එතකොට මේ චෝදනා තුන ඉදිරිපත් කළ වසර 4කට වැඩි කාලයක් මහා අධිකරණයේ මේ නඩුව තියාගෙන හිටියා. විභාග කරේ නැහැ කිසිම දවසක. වසර 4ක් ගිහිල්ලා අදාළ පැමිණිලිකරුවන්ගේ නොපැමිණීම සහ අධිකරණයේ කාලය නාස්ති කිරීම යන කාරණා දිගින් දිගටම තිබුණු නිසා අවසානයේදී නිගමනයකට එළඹියා නීතිපති දෙපාර්තමේන්තුවත් මහාධිකරණයත් මේ නඩුව මේ තවදුරටත් විභාග නොකළ යුතුයි කියලා. ඉතින් එතනින් ඉවර වුණා. කවදාකවත් කූට ලේඛනයක් පිළිබඳ චෝදනාවක් මට ඉදිරිපත් වෙලා නැහැ. ඒක සම්පූර්ණ වැරදි මතයක්. දැන් එක්සත් ජාතික පක්ෂයේ සිය ජීවිතය කොටගෙන එක්සත් ජාතික පක්ෂයේ දේශපාලනයට ඇවිල්ලා සිය ජීවිතේම කැප කළ එක්සත් ජාතික පක්ෂයේ සහ සිය නායකත්වයේ රනිල් වික්‍රමසිංහ මහතා ඔබව හිරේට යවනවා. හිරේ ඉන්නකොට ඔබට මොකද හිතුනේ? සිරගත වෙලා හිටපු ඒ ජීවිතය ගැන අපිට කියන්න. ඉතාමත් කනගාටුදායක තත්ත්වයක්. ඔබ සඳහන් කළා වගේ මම කවදා හරි ජනාධිපති කරන්න ධෛර්යය දුන්නු, ඒ වගේම තල්ලු කරගෙන ගිය මගේම නායකයා ආණ්ඩුව කරන කාලේ මාව මාස 2ක් වැලිකඩ බන්ධනාගාරයේ තිබ්බා. ඒක සුන්දර ජීවිතයක් නෙවෙයි. කවුරු හරි කියනවා නම් බන්ධනාගාරයේ මහා සැපවත් ජීවිතයක් ගත කරනවා නෑ. මං කියන්නේ කිසිම කෙනෙක් එහෙම සැපවත් ජීවිතයක් ගත කරන්නේ නෑ. ඔවුන් හැමෝම අන්ත
අසරණ තත්යකට බන්ධනාගාරය ඇතුලේ පත් වෙනවා. ඒක සුරපුරයක් නෙවෙයි. ඒක මේ එළියේ ඉන්න අය මවන කතාවක්. කොහොම වුණත් ඒ බන්ධනාගාර ගත කිරීම ඇත්තටම මහා කනගාටුදායක තත්ත්වයක්. තමන්ගේම ආණ්ඩුවේ සගයෝ ටික, තමන්ගේම මිත්‍රයෝ ටික, තමන්ගේම ගෝලබාලයෝ ටික ආණ්ඩු කරනකොට ඒ සඳහා ධෛර්යය දුන්නු දිරිමත් කරපු මාව මාස 2ක් රඳවා තබාගෙන හිටියේ දේශපාලන හිරකාරයෙක් හැටියට. විශේෂයෙන්ම වංචාවක්, දූෂණයක් කරලා නෙවෙයිනේ. මෙතන තිබුණේ දේශපාලන කතාවක්. ඒ කියන්නේ මම ජනාධිපතිවරණේ වෙලාවේදී ජනාධිපතිවරණේ ඉදිරිපත් කරපු අපේක්ෂකයා සම්බන්ධව ඇතිවෙච්ච මතභේදයක් නිසා එළියට ගිහිල්ලා මම විරුද්ධයි කියලා කියපු කතාව මේගොල්ලෝ වෙනත් ආකාරයට පරිවර්තනය කරගෙන ගිහිල්ලා ඇතුලේ තැබීම පැහැදිලිවම දේශපාලන කාරණයක්. ඒතකොට දේශපාලන කාරණයක් සම්බන්ධයෙන් අත්අඩංගුවට රිමාන්ඩ් භාරයට පත් කිරීමත් දේශපාලන සිරකරුවෙක් මම හිතනවා මෑත ඉතිහාසය තුළ දේශපාලනමය කාරණාවක් පිළිබඳව අත්අඩංගුවට අරගත්ත එකම පුජ්‍යලයක් මම. ඒ විතරක් නෙවෙයි යහපාලන ආණ්ඩුව 2015 බලයටපත් උනේ රටේ හොරු අල්ලනවායි කියලා. වංචාව දූෂණය පිටු දකින්නවායි කියලා. ඒත් එක්කම හොරකම් කරපු දේවල් අහපව ගන්නවායි කියලා. එහෙම කියලා ආණ්ඩුව වංචාව දූෂණය පිළිබඳව ජනතාවට දුන්නු පොරොන්දුව පැත්තකින් තියලා පළවෙනියෙන්ම ආණ්ඩුව ඇවිල්ලා සති 2ක් ඇතුළත මාව අත්අඩංගුවට ගත්තා. ඒකෙම පේනවානේ පරිගැනීම කොයිතරම් දරුණුද කියලා. මම අභ්‍යන්තර කාරණා කියන්නේ නැහැ. සමහර මේ නඩුවට සම්බන්ධ වෙලා හිටපු තිරේ පිටිපස්සේ හිටපු අය පාපොච්චාරණය කරනවා දැන්. අහවලා කිව්ව නිසා තමයි මේක කරන්න සිද්ධ වුනේ. අහවලාගේ බලපෑම නිසා තමයි අත්අඩංගුවට ගන්න සිද්ධ වුනේ. අහවලා අපිට පණිවිඩ දීපු නිසා තමයි රිමාන්ඩ් කරන්න සිද්ධ වුනේ. ඔන්න ওই වගේ දේවල් දැන් පාපොච්චාරණය කරනවා. ඒ කොහොම වුණත් ඉතාමත් කනගාටුදායක තත්ත්වයක්. මම එකක් ඒකෙන් පන්නරයක් ලැබුවා. ඒක තමයි අභියෝගවලට මුහුණ දෙන්න කොහොමද අපි ලෑස්ති වෙන්න ඕන කියන කාරණේ. ඒ නිසා විශේෂයෙන්ම අධිකරණ ක්‍රියාවලිය හරහා මට කාලේ නාස්ති වුණා, මුදල් නාස්ති වුණා, ඒත් එක්කම අපහාස විඳින්න සිදු වුණා. ඒ සියල්ල හැමුවේ මම කනගාටු වෙන්නේ නැහැ. ඒක අත්දැකීමක් හැටියට මම සලකනවා. ඒත් එක්ක මගේ විශේෂ කෘතවේදීත්වයක් පිරිනමන්න ඕනේ. වැලිකඩ බන්ධනාගාරයේ ඇතුලේ මම ඉඳියදී දිනපතාම මැති ඇමතුරු විශාල ප්‍රමාණයක් එන්න පටන් ගත්තා. ආණ්ඩුව නියෝජනය කරන අයත් විශේෂයෙන්ම ආණ්ඩුව නියෝජනය කරන මැති ඇමතුරු ගණනාවක් ඔය අධිකරණ ඇමති විජේදාස රාජපක්ෂ, එතකොට ඒවකට ඇමතිවරයෙකුට මහින්ද සමරසිංහ, ඒ වගේම තවත් මැති ඇමතුරු ගණනාවක්. ඒත් එක්කම එවකට හිටපු ජනාධිපති මහින්ද රාජපක්ෂ, වත්මන් ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහත්මයා, හිටපු අගවිනිසුරු සරත්චන්ද්‍ර සිල්වා මහත්මයා සහ ඔය පවිත්‍ර වන්‍යාරච්චි වගේ විශාල පිරිසක් මාව බලන්න ආවා. ඒත් එක්කම වසන්ත අලුවිහාරලා වගේ, රංජිත් අලුවිහාරලා වගේ පාර්ලිමේන්තු මන්ත්‍රීවරු විශාල ප්‍රමාණයක් ආවා. ඉතින් ඒ හැමෝටම මම කුතවේදී වෙනවා. මොකද ඔවුන් ඇවිල්ලා තමන්ගේ කනගාටුව සහ වේදනාව මා බලලා පිට කරා. ඉතින් කොහොමවත් මම මේකට මුහුණ දුන්නා. ඒ කියන්නේ මම කියන්නේ මුහුණ දීලා මම එදා අත්අඩංගුවට ගන්න වෙලාවේ මම කියපු කතාවක් තියෙනවා. ඒක තමයි මම කිව්වේ කවදා හරි සත්‍ය එළි වෙයි කියලා. ඒ කියන්නේ සත්‍ය ජය ගනී කියලා. ඉතින් ඒක හරි ගියා. හැබැයි ඒකට කල් ගත වුණා අවුරුදු 4ක්. අවුරුදු 4ක් කල් ගත වුණා. අවුරුදු 4ක් කල් ගත වුණා කියලා තමයි තිස්ස අතනායක මන්ත්‍රීතුමා කියන්නේ. ඒ වගේම අපි දන්නවා ඒ කාලේ දේශපාලන වශයෙන් අවලංගු කාසියක් වෙලා හිටියා තිස්ස අතනායක මහතා. කිසිම පක්ෂකින් ඔහුට ආරාධනාවක් ආවේ නැහැ අපි දන්න විදිහට දේශපාලනයට එන්න. ඔහු ඒ දවස්වල නිරන්තරයෙන් කිව්වා මම වෙලාවක් බලන ගමන් ඉන්නේ ජාතික දේශපාලනයේ නැවතත් එන්න කියලා. ඉතින් ඒ කාලේ දේශපාලන වශයෙන් අවලංගු වෙලා හිටිය ඒ කාලේ කොහොමද ඔබට දැනුනේ gedara ඉඳන් ඒ තත්වයට ඔබ ඒ පීඩනය ඔබ දරාගත්තේ කොහොමද? ඒක පුංචි නිවැරදි කිරීමක් කරන්න ඕනේ. දේශපාලන වශයෙන් කිසිම විදිහක මම අවලංගු වීමක් වෙලා හිටියේ නැහැ. මම එකයි කිව්වේ කෘතවේදීත්වයෙන් මම සිහිපත් කරන්න ඕනේ. මම ජනාධිපතිවරණයේදී මෛත්‍රීපාල සිරිසේන මහතාට එරෙහිව ජනාධිපති වේදිකාවේ සාකච්ඡා කරත් කිසිම දේශපාලන පක්ෂයක සමාජිකයෙක් වුණේ නැහැ. මට සමාජිකත්වයේ ගන්න එකතු වෙන්න මහින්ද රාජපක්ෂ ජනාධිපතිතුමාගෙන් ආරාධනාව ගණනාවක් ලැබුණා. එතුමා පක්ෂ නායකයෙක් හැටියට මාව පිළිගත්තා. ඒත් එක්කම පොහොට්ටුව නිර්මාණය කරන වෙලාවෙදිත් මට බැසිල් රාජපක්ෂ මහතා මේ නිවසටම ඇවිල්ලා මට කතා කරා අපි එකතු වෙලා පොහොට්ටුව හදමු කියලා. ඉතින් මේ ඒවා ඔක්කොම මම හිතේ තියාගෙන නමුත් ක්‍රියාකාරී දේශපාලනයට මම සම්බන්ධ වුණේ නැහැ. ඒක ශ්‍රී ලංකා නිදහස් පක්ෂයට වෙන්න පුළුවන්, පොහොට්ටුවට වෙන්න පුළුවන්, එක්සත් ජාතික පක්ෂයට වෙන්න පුළුවන්, වෙනත් දේශපාලන පක්ෂයකට වෙන්න පුළුවන්. ඒ හැම දේශපාලන ව්‍යාපාරිකම මට නොඑක ආකාරයෙන් එකතු වෙන්න ආරාධනාවල් තිබුණා. එක්සත් ජාතික පක්ෂෙමුත් කතා කරා. රනිල් වික්‍රමසිංහ මහතාගේ පාර්ශවයත් මට පණිවිඩ ආවා යලි අපි එකට එකතු වෙලා වැඩ කරමු කියලා. හැබැයි මම ඒ අවුරුදු කීපෙම විශේෂයෙන්ම අවුරුදු 4ක් අපි අහලා තියෙනවා ඔබතුමා මේ නිරන්තරයෙන් රනිල් වික්‍රමසිංහ මහතා හම්බෙන්න ඉල්ලීම් කළත් ඒ සියලු ඉල්ලීම් ප්‍රතික්ෂේප කියලා ඒක ඕකේ අනිත් පැත්ත කියන්න තියෙන්නේ. එතුමා මට ආරාධනා කරා කියන්නේ පණිවිඩය වුණා යලිත් වතාවක් ඇවිල්ලා ක්‍රියාකාරී දේශපාලනයට සම්බන්ධ වෙන්න කියලා. හැබැයි මම
ඒවා කිසිවෙකට සහභාගී වුණේ නැහැ. මම බලන් හිටියා මොකද්ද වෙන්නේ කියලා. බලන්න දැන් සමහරව ආනවා මගෙන් අපරාධේ නේද එදා යහපාලන ආණ්ඩුවේ හිටියනම් හොඳ ඇමතිවරයෙක් රට පාලනය කරන බලවත් චරිතයක් වඩ පත් වෙන්න තිබුණයි කියලා. හැබැයි මම එතනින් ප්‍රතික්ෂේප කරලා එළියට ඇවිල්ලා හිටපු එක මගේ හිතට කොච්චර සතුටුද කියලා. යහපාලනේ එහෙම පිටින්ම අසාර්ථක ආණ්ඩුවක්. යහපාලනේ බිඳුවටම ඒ කාලසේ වටන. එහෙම වුණා නම් මමත් ඒකේ කොටස්කාරයෙක් වෙනවා. බලන්න යහපාලට එල්ලෙච්ච චෝදනා, ඔය ජාතික ආරක්ෂාව පිළිබඳ චෝදනා, ඒ වගේම රටේ සමහර සිදුවීම් පිළිබඳ බරපතල චෝදනා යහපාලට එල්ල වුණානේ. ඉතින් ඇත්තටම පරිගැනීම් පිළිබඳව එතකොට දැන් මමත් යම් ආකාරයක දැන් මහ බැංකුව බැඳුම් කර ගනුදෙනු ගන්නකෝ. දැන් මේ වගේ දේවල් තිබුණා නම් මටත් සාමූහික වගකීමක් තිබෙනවානේ. වාසනාවට මම ඒකට සම්බන්ධ නොවීම නිසා හිතට එකඟව මට පැත්තකටලා ඉන්න පුළුවන්කම ලැබුණා. සමහර අය කිව්වා මේ ඊයේ පෙරේද මේ 2019 ජනාධිපතිවරයාලාදී ඔබ ඒ ගිය විටියට එහෙම හිටියානම් මේ දේශපාලනෙන් ඉවත් වෙලා ඔබ හපව් මේ ඒ කණ්ඩායමත් එක්ක හිටියානම් ඒත් හොඳයි නේද කියලා ඔය ආණ්ඩුව ආපු අලුත ජනාධිපතිවරණේ පස්සේ මගෙන් සමහර අය විමසුවා. හැබැයි මම කිව්වා නෑ පොඩ්ඩක් බලන් ඉන්නකෝ මොකද වෙන්නේ කියලා. ඇත්තටම මේ වෙනකොට මොකද වෙලා තිබෙන්නේ? මේ වත්මන් ආණ්ඩුව මම නියෝජනය කළා නම් ඒත් අර යහපාලනයට වගේම බරපතල අර්බුදකාරී තත්යකට පත් වෙනවා. ඉතින් මම ඇත්තටම මේ අංශ දෙකෙන්ම නිදහස් වෙලා දැන් අලුත් දේශපාලන ගමනක් තිබෙනවා. මට විශ්වාසයි දැන් සජිත් ප්‍රේමදාස මැතිතුමත් එක්ක මේ තත්ත්වයන් වලට මුහුණ දීලා අලුත් ගමනක් යන්න පුළුවන් කියලා. ඉතින් ඒ ගැන මම සතුටුයි. දැන් ඔහු අලුත් ගමන ගැන තමයි දැන් කතා කරන්නේ. ඔහු කැමති නෑ වගේ වැඩි පරණ ගමන ගැන කතා කරන්න. අතීතය ගැන කතා කරන්න. අපි අහමු එනං අලුත් නායකත්වය ගැන. රනිල් වික්‍රමසිංහ මහතා කියන දැවැන්ත චරිතයත් එක්ක දේශපාලනය කළා. විශේෂයෙන් අපි දන්නවා සජිත් ප්‍රේමදාස මහතා තරුණ නායකයෙක්. ඔහුට එහෙම ජාත්‍යන්තර රනිල් වික්‍රමසිංහ මහතාට තරම් ජාත්‍යන්තර සම්බන්ධතා නැහැ කියලා තමයි සාමාන්‍ය සමාජයේ පිළිගැනීම. ඔබ කොහොමද දකින්නේ සජිත් ප්‍රේමදාස නායකත්වය සහ රනිල් වික්‍රමසිංහ නායකත්වය අතර වෙනස සහ සජිත් ප්‍රේමදාස මහතාගේ නායකත්ව ලක්ෂණ තියෙනවද? ඔහු නායකත්වයට පත් වෙයිද කවදා හරි? සජිත් ප්‍රේමදාස මැතිතුමා නායකත්වයකට පත් උනේ 2019 ජනාධිපතිවරණයෙන් පස්සේ. ඇත්තටම කෙනෙක් අහනවා අරයාගේ තත්ත්වයට මෙයා ආවේ නැති ඇයි කියලා. ඇත්තටම කෙනෙක් එන්නේ පළපුරුද්දෙන්. ඒ වගේම අත්දැකීම් වලින් සහ ඔහු ලබා ගන්නා වෙනත් ප්‍රායෝගික තත්ත්වයන් වලින්. ඉතින් ඒ නිසා සජිත් ප්‍රේමදාස මැතිතුමා නායකත්වයට පත් වෙලා දැන් වසරක් එකමාරක් වගේ කාලයක්. ඔහු මේ කාලය තුල විශාල අත්දැකීම් ප්‍රමාණයක් ලබා ගනිමින් තිබෙනවා. සමහරව අහනවා ඔහුට ජාත්‍යන්තර සම්බන්ධතා නැහැ නේද කියලා. මම අහනවා රනිල් වික්‍රමසිංහ මහතාට එහෙම ජාත්‍යන්තර සම්බන්ධතාවයන් තිබුණද 94 වෙනකොට? ඔහු අවුරුදු 20ක් විතර පක්ෂේ පාලනය කරාට පස්සේ තමයි ඔහු මේ මැද කාලේ විවිධ නායකයන් හම්බෙන එක, ජාත්‍යන්තර සම්බන්ධතා ගොඩනගා ගන්න එක, තානාපතිවරු හරහා රාජතාන්ත්‍රික තත්ත්වයන් ඇති කරගන්න එක, ඒ වගේ කටයුතු කරේ. මම අහනවා මහින්ද රාජපක්ෂ මහත්තයාට එහෙම තිබුණාද? දැන් ගෝඨාභය රාජපක්ෂ මහත්මයා ජනාධිපතිවරයානේ. ඔහුට එහෙම තිබුණාද? නැහැ. ඒවා කාලෙත් එක්ක ලබා ගන්න අත්දැකීම් සහ පළපුරුද්ද. ඒ නිසා සජිත් ප්‍රේමදාස මැතිතුමාගේ පළවෙනි කාරණේ තමයි ඔහු රටට බොහොම ආදරය කරන කැපවෙච්ච නායකයෙක්. ඔහු හොරෙක් නෙවෙයි. වංචාකාරයෙක් නෙවෙයි. ඒක බොහොම පැහැදිලි ඔහුගේ ක්‍රියාකලාපේ හරහා. මොකද ඔහු නිරන්තරයෙන්ම ජාතික දේපල පාවිච්චි කිරීම පවා ප්‍රතික්ෂේප කරන කෙනෙක්. ඒ කිව්වේ ඔහු ඇමතිවරයා හැටියටත් රජයේ නිල වාහනයක් පාවිච්චි නොකර ඒ මුදල් තමන්ගේ ගමන් බිමන් වලට තමන්ගේ පෞද්ගලික පරිහරණයට යොදා ගැනීම සම්පූර්ණයෙන් ප්‍රතික්ෂේප කරපු නායකයෙක්. ඒ නිසා විශ්වාසයක් තිබෙනවා ඔහුට තියෙනවා ලොකු දැක්මක්. ඒක තමයි රට හදන්න ඕන කියලා. ඒ වගේම ඔහුට ලොකු උවමනාවක් තිබෙනවා මෙරට දුප්පත්කම නැති කරන්න ඕන කියලා. ඔහු හැම දේවම සංවේදී වෙලා බලන නායකයෙක්. ඒ නිසා විශ්වාස කරන්න පුළුවන් ඔහු යන ගමන ගැන. ඒ නිසා තමයි මගේ සහයෝගය තිබෙන්නේ. මොකද අපිටත් ඕනේ මේ දේශපාලනයේ බොහෝ අංශවල පිරිහීම් තිබෙනවා. විශේෂයෙන්ම අර උනුත් එකයි මුනුත් එකයි කියලා කතාව පහුගිය කාලේ ඉතිහාසයේ කියවෙච්ච දේශපාලන කතාවක්. ඒ නිසා උනුත් එපා මුනුත් එපා කියන කතාවෙන් පිටතට ගිහිල්ලා අලුත් ගමනක් සජිත් ප්‍රේමදාස මැතිතුමා එක යන්න පුළුවන්. ඔබ දන්නවා තිස්ස අත්තනායක මහතා ජාතික ලැයිස්තු මන්ත්‍රී. එහෙම නැත්නම් පත්කල මන්ත්‍රී. ඇයි මේ පත්කල මන්ත්‍රී කෙනෙක් වුණේ? මහනුවර දිස්ත්‍රික්කයේ ඡන්ද ලක්ෂ්‍ය සීමාව හෝ ලක්ෂයට එහා ඡන්ද ගන්න තිස්ස අත්තනායක මහතා මහනුවරින් පරාද වෙයි කියලා බය වුණා නේද? ඒකද ජාතික ලැයිස්තු රිංග ගත්තේ. ඇත්තටම සමහර අය දන්නේ නැතුව කියන කතාවක්. මම පස්වතාවක් මහනුවර දිස්ත්‍රික්කයෙන් තරඟ කරලා පාර්ලිමේන්තුවට ආපු කෙනෙක්. ඒ කියන්නේ මගේ විශ්වාසය බිඳලා නැහැ කවදාකවත්. මැතිවරණයෙන් මැතිවරණ. ඒ කියන්නේ මම මුල් වතාවට තරඟ කරේ 1989. ඊට පස්සේ 94. ඊට පස්සේ 2000. ඊට පස්සේ 2001. ඊට පස්සේ 2004. මේ මැතිවරණ සියල්ලම මම තරඟ කරලා පාර්ලිමේන්තුවට ආවේ. මගේ ඡන්ද කවදාකවත් අඩු වෙලා නැහැ. ආපහු ගිහලා බලන්න මැතිවරණ ප්‍රතිඵල ලේඛන. එතකොට ඡන්ද වැඩි කරගෙන පාර්ලිමේන්තුවට ආපු කෙනෙක්. මට සිද්ධ වුණ අවස්ථා දෙකක්
ඔබ සඳහන් කරනවා වගේ ජාතික ලැයිස්තුවෙන් එන්න. එකක් තමයි 2010. 2010 පාර්ලිමේන්තු මැතිවරණය ආවහම අපිට මුණ දෙන්න සිදු වුණේ යුද්ධෙන් පස්සේ තිබුණු මැතිවරණය. මේ මැතිවරණයේදී අපේක්ෂකව ඉදිරිපත් කරනකොට අපිට ගැටලුවක් මතුවුණා පක්ෂයට. ඒක තමයි මනෝ ගණේෂන් මහතා සහ රවුෆ් ෆකින් මහතා පළවෙනි වතාවට මහනුවරින් තරඟ කරන්න ඕන කියලා ඒගොල්ලෝ ඉල්ලීමක් කළා. එතකොට අපේ සහෝදර දේශපාලන පක්ෂ නිසා ඔවුන්ට ඒ අවස්ථාව දිය යුතුව තිබුණා. එතකොට මේ මහනුවරින් තරඟ කරන්න ඒ දෙදෙනා ඉල්ලීමක් කළාම පක්ෂයට ඒ අවස්ථාව දෙනකොට ප්‍රශ්නයක් ආවා අපේ ලැයිස්තුවේ ඉන්න අනික් මැති අපේක්ෂකයන්ගෙන් උන්ට අවස්ථාවක් නැහැ මොවුන් දෙදෙනාවත් ආවොත් මොවුන් දෙදෙනා තේරිපත් වෙයි. එතකොට අරගොල්ලොන්ගේ දෙන්නෙක් යටට යනවා. එතකොට තරඟ කරලා උන්ට තේරිපත් වෙන්න බෑ කියලා. ඒ ආපු සාකච්ඡාවල ප්‍රතිඵලයක් හැටියට තමයි පක්ෂයේ මහලේකම්වරයා හැටියට මට ජාතික ලැයිස්තුවට එන්න සිදු වුණේ. ඒක පක්ෂ නායක රනිල් වික්‍රමසිංහ මහතා කරපු ඉල්ලීමක් අනුව. නැත්තම් මගේ කැමැත්තක් ඒ ගැන තිබුණේ නැහැ. මම හැම වෙලාවකම කැමැති ජනමතයකින් පාර්ලිමේන්තුවට එන්න. ඒක මට පුළුවන්. ඉදා ගැන නෙමෙයි මම දැන් සමගි ජන බලවේගයේ වෙලාවේ දැන් සමගි ජන බලවේගයෙන් ඉදිරිපත් වුණා. මෙතුමා හිතුවා එක්සත් ජාතික පක්ෂයේ ඡන්ද බිඳිලා. දැන් ඔබ හිතනවාද ඔබ ඒ ඡන්ද පදනම තාම තියෙනවා කියලා? ඇත්තටම මම එන්නේ ඉස්සෙල්ලා ඔබ කලබල වුණා. මම කියාගෙන යනකොට ඔබ කලබල වෙලා ප්‍රශ්න ඇහුවා. ඇත්තටම එදා ඒක සිද්ධ වුණේ. ඔබ අහන්නේ ජාතික ලැයිස්තුවෙන් එන්නේ මේ තරඟ කරන්න බැරුවද කියලා නෑ. මම සමගි ජන බලවේගයේ ඡන්ද ව්‍යාපාරයට සම්බන්ධ වුණේ පක්ෂයේ සකස් කිරීමත් එක්ක. ඊට පෙර මම ජනාධිපතිවරණයේදී සජිත් ප්‍රේමදාස මැතිතුමාගේ විශේෂ ආරාධනාවකින් මැතිවරණ මෙහෙයුම් ප්‍රධානියා හැටියට තමයි මම වැඩ කරේ. ඒ කියන්නේ එතුමාගේ ඡන්ද ව්‍යාපාරයේ බාරව ඉන්න කණ්ඩායමේ මැතිවරණ මෙහෙයුම් කටයුතු සඳහා මට සුවිශේෂ වගකීමක් බාර දීලා තිබුණා. ඒ කටයුතු කරේ. ඉන් අනතුරු එතුමා මට කිව්වා අපි දැන් ක්‍රියාකාරී දේශපාලනයේම අලුත් දේශපාලන පක්ෂෙත් එක්ක. ඉතින් මම එකඟ වුණා. මම මැතිවරණයට තරඟ කරන්න සූදානම් වුණා. මහනුවර දිස්ත්‍රික්කෙන් තරඟ කරන්න සියල්ල සූදානම් කරා. මගේ කාර්යාල විවෘත කරා. මම වැඩ කටයුතු පටන් ගත්තා. මොකද්ද උනේ? උනේ සිද්ධිය තමයි ඒ වෙනකොට එක්සත් ජාතික පක්ෂයේ හිටිය සමහර මැති ඇමතුවරු දෙගිඩියාවෙන් හිටියේ. විශේෂයෙන්ම තරඟ කිරීම පිළිබඳව කොහෙන්ද තරඟ කරන්නේ? නාම යෝජනා කොහෙන්ද ඉල්ලගන්නේ? ඔය වගේ දෙගිඩියාවෙන් ඉන්න මොහොතක තමයි සමහර එක්සත් ජාතික පක්ෂ කණ්ඩායම් හිටියේ. මම නම සඳහන් කරන්නේ නැහැ. එක්තරා මහනුවර දිස්ත්‍රික්කයේ නියෝජනය කරපු ප්‍රධාන පෙළේ ඇමතිවරයෙක් ඔහු ඉල්ලීමක් ඔහු කිව්වා ඔහු කැමති සමගි ජන බලවේගයට ඇවිල්ලා තරඟ කරන්න. ඒ තරඟ කරනවා නම් මාව තරඟ කිරීමෙන් ඉවත් කරලා ඒ වෙනුවට මාව ජාතික ලැයිස්තුවට ගන්න. මොකද නැත්තම් ඔහුට අවස්ථාව නැති වෙන්න ඉඩ තියෙනවායි කියලා. ඔහුට හිතුණා මම තරඟ කිරීම හරහා ඡන්ද ව්‍යාපාරයේ මගේ වාසිය උඩට යයි. ඔහු ජ්‍යෙෂ්ඨ ඇමතිවරයෙක්. ඒ නිසා ඔහු යටට යයි කියලා ඔහු කල්පනා කරා. ඒ නිසා සජිත් ප්‍රේමදාස මහත්මයාට ඔහු විශේෂ ඉල්ලීමක් කළා. ඔහු එන්නම් එක්සත් ජාතික පක්ෂය අතහැරලා ඒ ආවහම මාව ජාතික ලැයිස්තුවට ගන්න නුවරින් තරඟ කරන්න දෙන්න එපා කියලා. ඉතින් මේක සජිත් ප්‍රේමදාස මහත්මයා දිගින් දිගට මගෙත් එක්ක සාකච්ඡා කරා. මම එකඟ වුණේම නැහැ. මම ප්‍රතික්ෂේප කරා ඒ ඉල්ලීම. ඒක බොහොම ප්‍රසිද්ධ රහසක් හැමෝම දන්නවා. නුවර දිස්ත්‍රික්කේ කණ්ඩායම දන්නවා. ඒත් එක්කම පක්ෂයේ සියලු නිලධාරීන් දන්නවා. අපේ නාම යෝජනා මණ්ඩලය දන්නවා. මම සම්පූර්ණයෙන්ම ඒ යෝජනාවට විරුද්ධ වුණා. මම කිව්වා නෑ මම තරඟ කරලා එන්නම්. ඔහුට කියන්න ජාතික ලැයිස්තුවට යන්න කියලා. ඇත ජාතික ලැයිස්තුව කියන එක හරිය සරලයි. නමුත් සජිත් ප්‍රේමදාස මහත්මයා එක ප්‍රතිඥාවක් දුන්නා. අපිට මේ මොහොතේ එක්සත් ජාතික පක්ෂයෙන් ඔවුන් සියල්ල ඉවත් කරලා මෙතෙන්ට ගන්න තියෙන එකම අවස්ථාව මේක. ඒ නිසා මට සහතිකයක් දුන්නා ජාතික ලැයිස්තුවේ නම්බර 1ටම දාලා මාව පාර්ලිමේන්තුවට ගන්නවා. ඒ ගැන බය වෙන්න එපා. ඒ නිසා ඒ සහතිකය පිට අවස්ථාව දෙන්න කියලා. ඉතින් හැමෝගෙම ඉල්ලීම් පරිදි මම එකගුණා මිසක මම කිසිසේත් කැමති නැහැ ජාතික ලැයිස්තුවෙන් පාර්ලිමේන්තුවට යන්න. හැබැයි එකක් ජාතික ලැයිස්තුව කියන අගෞරවයක් නෙවෙයි. මතක තියාගන්න ජාතික ලැයිස්තුවෙන් පාර්ලිමේන්තුවට മന്ത്രിවරයෙක් පත් වෙන්නේ මේ වතාවේ අපේ ගණන් හිලව්වන්න නම් ලක්ෂ 3.5කට එක්කනයි. ඉතින් මම මේ ලක්ෂ 3.5 නියෝජනය කරන එක පුජ්‍යලේ. ඉතින් මම ආඩම්බර වෙනවානේ. සමගි ජන බලවේගයට ඡන්ද දුන්නු පිරිස අතරින් ලක්ෂ 3.5ක් නියෝජනය කිරීම සඳහා මම ජාතික ලැයිස්තුවෙන් පත් වෙලා තිබෙනවා. දැන් ඒ වෙනුවෙන් මම මගේ කාර්යභාරය පක්ෂයට ඉටු කරමින් තිබෙනවා. ගැටියෙන් කියන්නේ ඔබතුමාගේ මහනුවර ඡන්ද පදනම තාම ආරක්ෂා වෙලා තියෙනවද? ඔබතුමා වටේ හිටිය පාක්ෂික ජනතාව තාමත් මහනුවර ඔබත් එක්ක ඉන්නවද? කිසිසේත් මගේ ඡන්ද පදනමට කිසිදු පළුද්දක් වෙලා නැහැ. අපි මාතෘකාව ටිකක් වෙනස් කරලා අපි ආණ්ඩුව පැත්තට හැරෙන්නයි මේ සූදානම් වෙන්නේ. ඔබ දන්නවා ගෝඨාභය රාජපක්ෂ මහතා තමයි හරියටම කළේ කියලා විපක්ෂයේ තමයි වැඩියෙන්ම hina වෙන්නේ. ඇත්තටම ගෝඨාභය රාජපක්ෂ මහතාගේ මේ පාලන කාලය ගැන කෙටියෙන් කියන්න ඇත්තටම ගෝඨාභය මහතා හරියටම කළේ නැද්ද? ගෝඨාභය රාජපක්ෂ ජනාධිපතිතුමාගේ ක්‍රියාකලාපය පිළිබඳව අපිට කිසිදු අවබෝධයක් ඔහු ජනාධිපතිවරයා වෙන්න ඉස්සර වෙලා තිබුණේ නැහැ. අපි දැක්කේ ඔහු නිලධාරියෙක්. මගෙන් ඒ කාලේ සමහර මාධ්‍ය සගයන් අහනවා ඔබ ගෝඨාභය ගැන මොකද්ද හිතන්නේ? මම දුන්නු එකම උත්තරේ තමයි ඔහු නිලධාරියෙක් හැටියට වැඩ කරනවම දැකලා තිබෙනවා. ඔහුගේ ක්‍රියාකාරීත්වය දැක්කා. හැබැයි ඔහු දේශපාලඥයෙක් හැටියට කොහොමද ක්‍රියා කරන්නේ කියන එක ගැන අපි කාටවත් හිතන්න බෑ.
ඔහුගේ ක්‍රියාකලාපය අනුව සාර්ථක වෙයිද අසාර්ථක වෙයිද කියලා අනාගතේ තීරණය කරයි කියලා. හැබැයි දැන් මට පේනවා ගෝඨාභය රාජපක්ෂ මහතාගේ පරිපාලන ක්‍රියාවලිය එහෙම් පිටින්ම බිඳ වැටිලා. ඔහු අසාර්ථක දේශපාලන නායකයෙක්. මොකද හේතුව ඔහු ගන්නා බොහෝ තීරණ අසත්‍ය. දැන් බලන්නකෝ දැන් කාබනික පොහොර පිළිබඳව ඔහු ගත්ත තීන්දුව බැලූ බැල්මට හරිම සුන්දරයි. බස විස නැති කෑම දෙන්න, ඒ වගේම කාබනික වගාවන් කරන්න මහා ඉහළ තීන්දුවක් ගත්තා කියලා. හැබැයි සැබෑ යථාර්ථයක නෙවෙයිනේ. පොළවේ මේ පිළිබඳව කොච්චර අර්බුදකාරී තත්ත්වයක්ද. රටට ඔහුට පොහොර ටික ගේන සල්ලි ටික නැති නිසා ඔහු මේ වක්‍රාකාර වෙනත් මාධ්‍ය ව්‍යාපාරයක් නේ කරන්නේ. දැන් ඕක විතරක් නෙමෙයි කොවිඩ් වසංගතය ගන්න. කොවිඩ් පාලනය කරන්න මුල්ම ක්‍රියාවලියේ යම්කිසි ප්‍රතිඵලයක් තිබුණත් ඉන් පස්සේ මේක අයාලේ කියන්නේ ඔහුගේ පාලනයේ බිඳ වැටීම. 3 දැන් රාජ්‍ය පරිපාලනයේ බිඳ වැටීම දිහා බලන්න. ඒ වගේම මිනිසුන්ගේ මේ ජීවන වියදම පාලනය කරගන්න නොහැකිව මේ ඇතිවන අර්බුදකාරී තත්ත්වය දිහා බලන්න. ජාත්‍යන්තර සම්බන්ධතාවල ඔය දැන් ඔය කියනවානේ ජාත්‍යන්තර සම්බන්ධතාවක් තියෙනවා කියලා. සම්බන්ධතාවල බිඳ වැටීම දිහා බලන්න. මේ සියල්ල ගත්තාම ඔහුගේ පාලනය තුල අර කිව්වේ යථාර්ථවාදී තත්ත්වයන් වලට අවතීර්ණ වෙලත් නැහැ. කාර්යක්ෂම භාවයක් ඇත්තෙත් නැහැ. විශේෂයෙන්ම දැන් මිනිස්සු කියන්න පටන් ගන්න තිබුණා සර් පේල් කියලා. ඔව් සර් පේල් කියලා තමයි විපක්ෂය කියන්නේ. දැන් 37 තනක මහතා කියන්නේ සර් පේල් කියලා. දැන් කොවිඩ් ගැන අපි කතා කළොත් දැන් ආණ්ඩුව කියනවා කෝටි කමාරකට වඩා එන්නත් කරණය සඳහා ඔවුන් යොමු වෙලා තියෙනවා කියලා. ඒ වගේම භාණ්ඩාගාරයේ හිස් කියලා විදේශ සංචිත නැහැ. රටේ විදේශ සංචිත හිඟයක් තියෙනවා කියලා කියනවා. මේවා ඇත්තද? ඇත්තටම මේ බොරු බිල්ලෙක් මවාපෑමක් නෙමෙයිද ඔබතුමාලා කරන්නේ? ඇත්තටම මහා භාණ්ඩාගාරයේ මේ වෙන විට හිස්ද? මහා භාණ්ඩාගාරයේ බරපතල මූල්‍ය අර්බුදයකට මැද වෙලා තිබෙනවා. විශේෂයෙන්ම නිදහසෙන් පස්සේ මේ තරම් පහත් මට්ටමකට අපේ විදේශ සංචිත වැටුණු අවස්ථාවක් නැහැ. දැන් යුද්ධ වෙලාවේ සමහරු කියනවා 1.5කට ඩොලර් බිලියන 1.5කට වැටුණායි කියලා. නමුත් යුද්ධ වෙලාවෙත් අපේ ආදායම් මාර්ග තිබුණා. ඒ කියන්නේ විනිමය ආදායම් මාර්ග. විශේෂයෙන්ම ප්‍රධාන විනිමය ආදායම් මාර්ග තුනක් නේ අපිට තිබෙන්නේ. එකක් තමයි විදේශ ශ්‍රමිකයන්ගෙන් ලැබෙන ආදායම. ඒක බිලියන 7ක් විතර අපිට එනවා. ඊළඟට අපිට තිබුණා සංචාරක ව්‍යාපාරයෙන් ලැබිච්ච බිලියන 4-5ක ආදායම. ඊළඟට අපිට තිබුණා අපේ අපනයනන් වලින් ලැබිච්ච ආදායම. ඒ වගේ ආදායම් ප්‍රධාන වශයෙන් 3-4ක් අපිට තිබුණා. දැන් ඒක යුද්ධ කාලෙත් ඒ ආදායම නොකඩ ආවා. ඒ වගේ බලපෑම් උනේ නැහැ. නමුත් කොවිඩ් වසංගතයත් එක්ක මේ ආදායම් මාර්ග තුනම බිඳුවටම වැටලා තිබුණා. විශේෂයෙන් විදේශ ශ්‍රමිකයන්ගේ ආදායම, සංචාරකයන්ගේ ආදායම, අපනයන ආදායම මේ සියල්ල බිඳ වැටලා. අපිට වියදම් වැඩි වෙලා තිබෙනවා. ඒ නිසා විදේශ සංචිත වලින් කරන්නේ අපේ ආනයන සහ අපනයන අතර තියෙන පරතරයට සල්ලි හොයන එක. විශේෂයෙන්ම අපේ මාසිකව විදේශ රටවලින් අපි කියන බෙහෙත් ටික, තෙල් ටික සහ අත්‍යවශ්‍ය ආහාර ටික සහ අනිකුත් දෑවලට අපිට සාමාන්‍යයෙන් සංචිත තියෙන්න ඕනේ ඩොලර් බිලියන 2 ඉක්මවලා. දැන් මේ මාසේ අවසාන වෙනකොට ඩොලර් බිලියන 2කට වඩා අපේ සංචිත බහිනවා. ඒ කියන්නේ මාස 3කට 6කට 9කට අවුරුද්දකට සංචිත ඕනම රටක් සැලසුම් කරනවා. අවම වශයෙන් මාස 3කට සංචිත තියෙන්න ඕනේ. මොකද ඕනෑම අභියෝගයක් තියෙන අර්බුදයක් තියෙන අවස්ථාවක අපේ සංචිත ප්‍රමාණය සෑහීමකටපත් වෙන්න ඕනේ. මාස 3ක් අපිට කිසිදු අර්බුදයක් නැතුව ගෙනියන්න පුළුවන් කියලා. දැන් මේක එක ප්‍රතිඵලයක් තමයි. දැන් බලන්න මේ දවස්වල ලොකු කතාවක් යනවා. තෙල් නැව් ඇවිල්ලා වරායෙන් පිට තියන් ඉන්නවා. ඇයි දෛනිකව සල්ලි හොයලා දෙන්න ඕන දුන්නොත් තමයි තෙල් ටික බාන්නේ. බඩු ගේන එක තහනම් කරලා තියෙනවා. සමහර දේවල් වල ඒ වගේ තියෙනවා තත්ත්වයන් ආණ්ඩුව කියන සුන්දර තත්ත්වය නෙවෙයි. සල්ලි නැති නිසා ගේන්නේ නැහැ. ඔව් ඔබ දන්නවා මාධ්‍යවේදීන් විදියට අපි නිරන්තර අවධානයෙන් ඉන්නවා මේ දවස්වල දේශපාලනයේ තිරෙන් පිටිපස්සේ ලොකු කතන්දර ගොඩක් එනවා. විටක කියනවා විමුක්ති කුමාරතුංග දේශපාලනයට මේ සූදානමක් තියෙනවා කියලා. රුවන් විජේවර්ධනට රාජයෝගයක් තියෙනවා කියනවා. විමුක්ති කුමාරතුංගට රාජයෝගයක් තියෙනවා කියනවා. ඔබතුමාට රාජයෝගයක් නැද්ද? ඇත්තටම දේශපාලනය කරන හැම කෙනෙකුටමත් ඒ වගේම ඔය ඉහළ නිලතල ඉන්න හැම කෙනෙකුටත් රාජයෝග තියෙනවා. ඒක 아무තු දෙයක් නෙවෙයි. රාජයෝගය කියන්නේ ජනාධිපති, අගමැති, මැති ඇමතිවරු, ප්‍රාදේශ සභා මන්ත්‍රී, පළාත් සභා මන්ත්‍රී කියලා වෙනම ලියලා නැහැ. කේන්දරයේ එහෙම යෝගයක් තියෙනවා නම් තමයි ඔහු මහජනතාව අතර ඉහළින් ඉන්න නායකයෙක් වෙන්නේ. ඒක ප්‍රාදේශ සභා මන්ත්‍රීවරයෙක් ගන්නකො. ඔහුටත් රාජයෝගයක් තියෙනවා. ඒ නිසා ඔය රාජයෝග කියන කතාව ඇත්තටම මේ අපි විසින් පුජ්‍යලයාගෙන් පුජ්‍යලයට හදාගත්ත කතාවක්. ඒ ඔහුගේ තියෙන නැගිටීම, ඔහුගේ ක්‍රියාකලාපය ඕවා නිසා අර ජ්‍යොතිෂ්‍ය වේදීන් විග්‍රහ කරන තත්ත්වය. ඒ කියන්නේ මන්දියා බල්ලා කියන කතාව ප්‍රාදේශ සභා මන්ත්‍රීවරුන්ට නොකියන්න පුළුවන්. තව කෙනෙකුට වෙන විදිහකට කියන්න පුළුවන්. ඒ නිසා ওই රාජයෝග කතාව අපේ සමාජයේ මවාගත්ත මිත්‍යා කතාවක්. පුජ්‍යලයක්
ඒ තැනට එන්නේ ඒක වාසනාව තියෙන්නත් ඕන ඔබ කියනවා වගේ ඒ ගමනට දෛවය යම් කිසි විදිහක සුවපැත්තට යන්නත් ඕනේ ඒත් එක්ක ලොකු කැපවීමක් සහ මහන්සියක් වෙන්නත් ඕනේ. අපි එකක් පැහැදිලිව කියනවා ඔය එක එක්කනා නායකත්වය බලාගෙනම ලංකාවේ දේශපාලනය කරපු අය කාටවත් සාර්ථකුණා කියලා නම් මට පේන්නේ නැහැ. මොකද හේතුව දැන් උදාහරණයක් ගන්නවා අපේ දන්න මතකයේ තියෙන කාලේ ලලිත් ගාමිණී දිසානායක සහ ලලිත් ඇතුළත් මොදලේ මේ දෙන්න කොච්චර නායකත්වය දිහා බලාගෙන දීර්ඝ කාලීනව සැලසුමක් කරලා ආවද. නමුත් අවසානයේ දෛවයේ ඌට හරස් වුණා. අන්න බණ්ඩාරනායක ගන්න. ඔහු පිය උරුමෙන් අම්මත් රටේ නායකයා තාත්තත් රටේ നായකයා අක්කා ජනාධිපති රටේ നായකයා මෙහෙම වෙලත් අන්න බණ්ඩාරනායකගේ දේශපාලනේ ඔහුට එන්න ඕන තැනට එන්න බැරි වුණා. ඉතින් ඒ නිසා ඔය එක එක්කනාගේ පුත්තු ඉන්න පුළුවන් එක එක්කනාගේ සහෝදරයෝ ඉන්න පුළුවන්. ඒගොල්ලොන්ගේ රාජයෝගය සහ ඔහුගේ දෛවය කොයි විදිහට කරකිනවද කියලා අපි දන්නේ නැහැ. නමුත් මේ යන ගමන් මාර්ගයේදී විශේෂයෙන්ම ක්‍රියාකාරී දේශපාලනයේ තුල ජනතාව අතර සිටින හොඳ පුද්ගලයන්ට අවස්ථාව තිබෙනවා ඉස්සරහට එන්න. දැන් ඔබතුමා හඳහන් විශ්වාස කරන්නේ මම විශ්වාස කරනවත් නොකරනවත් නෙවෙයි. මම අතරමැද තත්වයක ඉන්නේ. විශේෂයෙන්ම ඒකට විශේෂයෙන්ම හඳහනට හෝ කේන්ද්‍රයට මුල් තැන දීලා ක්‍රියා කරන්නේ නැහැ. දැන් උදාහරණයක් කියනකොට සමහර අය ඉන්නවා එළියට බහිනකොට රාහු කාලේ බලනවා. මගේ නම් එහෙම දෙයක් නැහැ. මට යන්න ඕන වෙලාවට මම එළියට යනවා. ඒක මට රාහු කාලේද වෙන කාලයක්ද කියලා බලන්න බෑ. මොකද මම 8ට යන්න තියෙනවා නම් රාහු කාලේ ඉවරනකම් මට 9 වෙනකම් බලන් ඉන්න බෑ. මම යන ගමන මම යනවා. ඉතින් අපි ප්‍රවේශයෙන් හැම දෙයක්ම කරන්න ඕන. වරදින වෙලාවෙ එන්නේ හරියන වෙලාවෙ එන්නේ ඔය කියන එක වෙලාවකින්වත් නෙවෙයි. Taman ඒ වැඩේ කරන ආකාරය අනුව. ඔව්. සමගි ජන බලවේගයේ ජාතික සංවිධායක පත්කල මන්ත්‍රී තිස්ස අත්තනායක මහතා සමග තමයි අපි අද දොඩමළු වුණේ. කරුණ කාරණා ගොඩාක් අපි කතා බහ කළා. අපි මේ සාකච්ඡාවේ අවසන් වටේට තමයි මේ එළඹෙමින් සිටින්නේ. සමගි ජන බලවේගය කියනවා මීළඟ ආණ්ඩුව හදන්නේ වුන් කියලා. ඒ වගේම මේ රටේ මීළඟ අගමැති සජිත් ප්‍රේමදාස කියනවා. එහෙමනම් අපි අහමු මීළඟ අගමැති තිස්ස අත්තනායක මහතාට. ඒ ඔක්කොම තීරණය වෙන්නේ අපේ ජයග්‍රහණයත් එක්ක. විශේෂයෙන්ම අපි දැන් මේ වෙනකොට 2024 ජනාධිපතිවරණයට සූදානම් වෙන මූලික වැඩ කටයුතු පක්ෂය ආරම්භ කරලා තිබෙනවා. ඒ කිව්වේ සමග ජන බලවේගයට බිම්මට්ටමේ සංවිධාන ජාලයක් තිබුණේ නැහැ. ඒ වගේම සමග ජන බලවේගයට වෘත්තීය සමිති ව්‍යාපාරයක්, තරුණ ව්‍යාපාරයක්, කාන්තා ව්‍යාපාරයක් කියලා බිම්මට්ටමෙන් හදපු සංවිධානයක් තිබුණේ නැහැ. දැන් තමයි අපි මේ ව්‍යාපාර ඔක්කොම හදාගෙන යන්නේ. ඒ කියන්නේ අපි එක්සත් ජාතික පක්ෂය සමග ජන බලවේගයට හය කරලා ගත්තා කියලා කිව්වොත් ඒක හරි. ඒ නිසා අපි දැන් අපේම සංවිධාන ජාලයක් ගොඩනගාගෙන එනවා. ඉතින් අපේ විවිධ සංවිධාන දැන් හැදීගෙන එනවා. ඒ සංවිධානත් එක්ක අවසානයේදී මේ නෙට්වර්ක් එක ඔක්කොම එකට එකතු කරලා අපි බලන්නේ දැවැන්තම දේශපාලන ව්‍යාපාරයක් කරන්න අපේ සංවිධාන හදනවා වගේම අපි මේකෙන් පිට ඉන්න කණ්ඩායම. ඒ කිව්වේ අපිත් එක්ක වැඩ කරන දේශපාලන මිත්‍ර දේශපාලන සංවිධාන සහ ව්‍යාපාර, ඒ වගේම අපිත් එක්ක නැති මේකෙන් පිටින් ඉන්න සිවිල් ව්‍යාපාර සහ දේශපාලන ව්‍යාපාර මේ සියල්ල එකට එකතු කරගත්ත දැවැන්ත දේශපාලන වැඩපිළිවෙලක් අපි ගොඩනගමින් තිබෙනවා. දැන් ඔහු ප්‍රශ්නේ මගහරින්න වගේ උත්සාහ කරන්නේ. ඔහු කැමති නෑ වගේ අගමැතිකම ගැන කතා කරන්නේ. ඇයි ඔබ අගමැතිකමට සුදුසු නැද්ද? ඔබ කරපු දේශපාලන කැපකිරීමත් එක්ක කවද්ද ඔබ මම අගමැතිකමට සුදුසුයි. මම කවදාකවත් කියන්නේ නෑ මම නුස්සුස්සෙක් කියලා. මොකද හේතුව ඒ සඳහා පළපුරුද්ද, ඒ සඳහා අත්දැකීම්, ඒ වගේම ලංකාවේ දේශපාලනයේ වසර 30කට වැඩි කාලයක් දැන් පාර්ලිමේන්තුව නියෝජනය කරන සහ මේ රටේ හිටපු ප්‍රධානම දේශපාලන ධාරාවේ හිටපු නායකයෝ හැමදෙනාම ආශ්‍රය කරපු කෙනෙක් මම. ඒ කිව්වේ මම ජේ.ආර්. ජයවර්ධන ජනාධිපතිතුමාව ආශ්‍රය කරලා තිබෙනවා. ඒ වගේ මම ප්‍රේමදාස ජනාධිපතිතුමාව ඇසුරු කරලා තිබෙනවා. විජේතුංග ජනාධිපතිතුමාව ඇසුරු කරලා තිබෙනවා. ඒත් එක්කම එක්සත් ජාතික පක්ෂයේ රනිල් වික්‍රමසිංහ මහතා, දැන් සජිත් ප්‍රේමදාස මැතිතුමා, ඒත් එක්කම අනිත් දේශපාලන ව්‍යාපාර ගත්තත් මම සිරිමා බණ්ඩාරනායක මැතිණිය ළඟින් නොහිටියත් එතුමිය එක්ක කතා බහ කරලා පාර්ලිමේන්තුවේ එකට ඉඳලා තිබෙනවා. චන්ද්‍රිකා කුමාරතුංග මහත්මිය, මහින්ද රාජපක්ෂ මහත්මයා, දැන් ගෝඨාභය රාජපක්ෂ මහත්මයා මේ හැමෝම එක්කම දේශපාලනය කළ ලොකු අත්දැකීමක් සහ පළපුරුද්දක් තිබෙනවා. ඉතින් මමත් ඒ සඳහා සුදුසුයි. ඒ ගැන ගැටලුවක් නැහැ. හැබැයි එකක් තියෙන්නේ මගේ එවැනි දේ ගැන ඔළුවේ මවාගෙන ඒ ලෝකේ ජීවත් වෙන්නේ නැහැ. මට ලැබිය යුතු යමක් වේ නම් දෛවය ඒක මට ගෙනලා දෙයි. මම හිරේ තිබෙත් දෛවනේ. ඒ වගේම මේකත් මට දෛවයේ නිවැරදි නම් මගේ තන හිමි වෙයි. මම කියන්න හැදුවේ දැන් ඒ නිසා අපි දැන් සංවිධානයේ වෙලා සජිත් ප්‍රේමදාස මැතිතුමාව ජනාධිපති කරන දැවැන්ත ව්‍යාපාරයක් අපි පටන් ගත්තා. ඒක සාර්ථක වෙයි. මට 100% විශ්වාසයි. ඔහුට ඒ අවස්ථාව 2024න් පසුව මේ රටේ ජනතාව දෙනවා. ඔහු කියනවා ඔහු හඳහන් විශ්වාස කරන්නේ ඇයි? හැබැයි ඔහු දෛවය ගැන විශ්වාස කරනවා කියලා. ඔහු දෛවයට අනුව අගමැතිකමට සුදුසු නම්
ඔහුට අගමැතිකම ලැබෙයි කියලා තමයි ඔහු කියන්නේ. අපි අහලා බලමු දේශපාලන මේ සාකච්ඡාවේ අවසන් වටේ අවසන් විනාඩි කිහිපේ අපි අහලා බලමු තිස්ස අත්තනායක මහතාගේ දේශපාලන ඉලක්ක මොනවද, දේශපාලන අරමුණු මොනවද, ලාංකීය දේශපාලනයේ ඔහුගේ එන්ඩ් එක එහෙම නැත්නම් ඔහුගේ අවසානය ඔහු දකින්න කැමති කොයි විදියටද? මම ඇත්තටම ඉතාමත් අපේක්ෂාවෙන් හා බලාපොරොත්තු වෙන මේ රට දේශපාලන පරිවර්තනයක් වෙනවා දකින්න. මම දැක්කා අවුරුදු 30ක් 35ක් කාලයක් ඇතුළත රටේ ගමන් කරන දිශාව. සතුට වෙන්න බෑ. විශේෂයෙන්ම හුඟක් අය කියන නිදහසෙන් පස්සේ අවුරුදු 74ක් ගත වෙලත් අපි කොතනද ඉන්නේ කියලා අපෙන් ප්‍රශ්න අහනවා. ඇත්තටම මමත් සතුට නෑ. මොකද එක අපේ රටේ කිසිදු ජාතික ප්‍රතිපත්තියක් නැහැ. අධ්‍යාපනයට නැහැ, සෞඛ්‍යයට නැහැ, අපේ ප්‍රවාහන පද්ධතියට නැහැ, අපේ කුෂ්කර්මයට නැහැ, අපේ වාරි මාර්ගවලට නැහැ. මේවට නොවෙනස් ජාතික ප්‍රතිපත්තියක් නිර්මාණය වෙන්න ඕනේ. අඩු ගානේ අවුරුදු 20ක් 25ක් ඉස්සරහට යන්න. ආණ්ඩුව වෙනස් වෙන්න පුළුවන්, නිලධාරි වෙනස් වෙන්න පුළුවන්, ඇමතිවරු වෙනස් කරන්න පුළුවන්. හැබැයි මේ සියල්ල හැමුවේ ඉස්සරහට යන ජාතික ප්‍රතිපත්තියක් නිර්මාණය කිරීම තමයි මම දකින එක හීනයක්. දෙක තමයි ඇත්තටම මේක කරන්න නම් සමගි ජන බලවේගයේ නායකයෙක් මේ රටේ නායකයා බවට පත් වෙන්න ඕනේ. ඒ සඳහා සජිත් ප්‍රේමදාස මැතිතුමා ගැන පූර්ණ විශ්වාසය තිබෙනවා. එතුමාව ජනාධිපති වුණොත් අපි මේ හිතන දේ කරන්න, රටට යහපත් දේ කරන්න අවකාශය ලැබෙයි. ඒ නිසා මගේ මුළු ව්‍යායාමයම එතුමා ජනාධිපති කරවීම සහ සමගි ජන බලවේගයේ ආණ්ඩුවක් නිර්මාණය කිරීම. ඒකට මම පියවර දෙකක් දැන් මමම බාරව ක්‍රියාත්මක කරන වැඩසටහන් තියෙනවා. ඒක තමයි ලංකාවේ සංස්කෘතියත් එක්ක අපි පන්සල, පල්ලිය, කෝවිල සමීපව සම්බන්ධ වෙන වැඩසටහනකට යා යුතුව තිබෙනවා. දැන් මම මගේ නායකත්වයෙන් මම ඒක සූදානම් කරලා තිබෙනවා. සදහම් යාත්‍රා කියලා පන්සල, පල්ලිය, කෝවිල. ඒ කියන්නේ පූජකතුමන්ලා, ස්වාමින් වහන්සේලා එකට එකතු කරගෙන ඔවුන් එක්ක ගමන් කරන වැඩපිළිවෙලක්. ඒක දේශපාලන ක්‍රියාවලියක් ට ඔවුන් සම්බන්ධ කරගන්නව නෙවෙයි, උන්වහන්සේලා සම්බන්ධ කරගන්නව නෙවෙයි. නමුත් ඒ පන්සල, පල්ලිය, කෝවිල සම්බන්ධ කරගත්ත සදහම් යාත්‍රා කියලා දිවයින පුරා දීප්ත ව්‍යාප්ත වැඩපිළිවෙලක් මම ආරම්භ කරලා තිබෙනවා. දෙක තමයි මේ ඡන්දෙ දිනන්න අලුත් ව්‍යාපාරයක් අපි පටන් ගන්නවා. ඒකේ මූලික අධීරය දැන් ඉන්නේ. ඒකට අපි කියන්නේ ජනපෞර ව්‍යාපාරය කියලා. කියන්නේ ඡන්ද පොළවල් 12500ක් ජයග්‍රහණය කරවන්න. ඒ ඡන්ද පොලක නියාමකවරයෙක් හඳුනගෙන ඒ නියාමකවරයා හරහා 12500ක නායක වැඩපිළිවෙලක් හදලා ඡන්ද පොළ දිනන වැඩපිළිවෙලක්. එතකොට ඒක මෙහෙවන්න තවත් 10 දෙනෙක්ගෙන් යොත් මෙහෙවුම් කමිටුවක් කරා 1,20,000ක් 1,25,000ක ලොකු බලකායක් ජනපෞර කියලා හදනවා. ඒක හදන්නේ කෙලින්ම ඊළඟ ජනාධිපතිවරණයේ දිනවන ඡන්දපොළ සටන ආරම්භ කරන්න. එතකොට මේ මූලික වැඩපිළිවෙල් දෙක හරහා මම බලාපොරොත්තු වෙනවා සජිත් ප්‍රේමදාස මැතිතුමා මේ රටේ ජනාධිපති කරන මූලික ඉලක්කයට යන්න. ඉතින් මගේ අපේක්ෂාව ඒක. ඉතින් ඊට පස්සේ මේක ඇතුලේ අපි කොහොමද වගකීම් බාරගන්නේ, අපි කොහොමද මේකට දායක වෙන්නේ, අපි ඉන්න ඕන තන මොකක්ද කියලා සජිත් ප්‍රේමදාස මැතිතුමා තීරණය කරයි. ඉතින් මගේ දේශපාලන අපේක්ෂාව රට පත්වලා තිබෙන මේ අර්බුදයෙන් බේරගන්න එක. අපි සාකච්ඡාව අවසන් කරන්න සූදානම්. ඔබ දන්නවා අපි අද කතා කළේ සමගි ජන බලවේගයේ ජාතික සංවිධායක පත්කළ මන්ත්‍රී තිස්ස අත්තනායක මහතා සමගයි විපක්ෂයේ ප්‍රබල චරිතයක් ඔහු මේ වන විට ලාංකීය දේශපාලනයේ හොබවනවා. ඔහු කියන්නේ කවදා හරි සජිත් මහතාගේ නායකත්වයෙන් මේ රට හොඳ තැනකට ගෙනියන එක තමයි ඔහුගේ අරමුණ කියලා. එහෙමනම් අපි සාකච්ඡාව අවසන් කරන්න සූදානම්. අපි ඔබට නිරන්තරයෙන් කියන්නේ මන්දාකිණි ක්‍රියේෂන්ස් YouTube channel එක subscribe කරන්න. අපිත් එක්ක ඉන්න මේ වගේ දේශපාලන සංවාද නිරන්තරයෙන් අපි ඔබට ඉදිරිපත් කරනවා. ඔබ දේශපාලන වශයෙන් ඔබගේ දැනීම වැඩි දියුණු කිරීම අපේ මේ සාකච්ඡාවල අරමුණයි. අපි නැවතත් කියන්නේ අප සමග නිරන්තරයෙන් රැඳී ඉන්න. අපි එමනම් තිස්ස අත්තනායක මහතාට සමුදෙන්න සූදානම්. ඔබතුමාගේ දේශපාලන ව්‍යාපාරය, ඔබතුමාගේ අනාගත දැක්ම ඒ අයුරින්ම සාර්ථක ප්‍රකාරයෙන් සාර්ථක වෙන්න කියලා අපි සුබ ප්‍රාර්ථනා කරනවා. ආයිබෝන් ඔබතුමාට. ආයිබෝන්.